වනා ගන්න එන්න ලයිස් කානු වගේ මෙන්න සයිස් උස ගත්ත ගමන් ප්‍රයිස් හරාමි for life. වනා ගන්න එන්න ලයිස් කානු වගේ මෙන්න සයිස් උස ගත්ත ගමන් ප්‍රයිස් හරාමි for life. උඹ nice not nice නැත්තම් එළියට ගන්නවා knives කොල්ලෝ කරන්නෙම crimes හරාමි for life. Unlimited supplies packet කරන්න වගේ spice බඩේට බෙදන්න වගේ rice හරාමි for life. ගෑවිලාවත් නෑ ලයිස් කූරු ගණන් කරපු ටයිම්ස් හැම තප්පරයක්ම වැදගත් හැම තප්පරෙම rhymes. කට්ටිය කොහොමද? එන කාලෙකින් සෙට් වුණේ. අද අපේ කට්ටිය දෙන්න එකතු වෙලා ඉන්නවා. කොල්ලෙක් වණ්ඩියකුත් බස්සලා තින්නේ. පොඩ්ඩක් බලන්න වණ්ඩිය. බයිසිකලේ කෑලි ගැන කිව්වොත් මේ ටයර් එකයි මේ ටයර් දෙකක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් රුපියල් 40,000කට 35,000කට විතර ගන්න පුළුවන්. මේ ෆ්‍රේම් එක කිව්වොත් මේ ෆ්‍රේම් එක නම මොංගෝස්. මේකත් වටිනවා කොහොම රුපියල් 40,000ක් විතර. ඔයගොල්ලන්ට අර ෆාස්ට් බයිසිකල් ෂොප් එකේ කඩුවෙලින් එකෙන් ගන්න පුළුවන් රුපියල් 35,000කට විතර. සිස්ටම් එක ගැන කිව්වොත් තියෙන්නේ හයිඩ්‍රොලික් 400 බ්‍රේක් සිස්ටම් එකක්. බ්‍රේක් වදිනවා ඉතින් චීස් වගේ. බ්‍රේක් නම් බ්‍රේක්. තෙල් බ්‍රේක්. මේකේ හබ් දෙක ගැන කිව්වොත් ඔයගොල්ලන්ට ඒ ගියේ බයිසිකලේ අයිතිකාරයා තමයි ඒ ගියේ. ඌ තමයි බයිසිකලේ අයිතිකාරයා. මූ අපිත් එක්ක ආපු එකේ පස්සේ කට් වෙලාද. කිව්වොත් මට සද්දයක් තියෙන යාළුවනේ මේකේ හබ් එක ඔය සද්ද පොඩ්ඩක් බහලා බලන්න පට සද්දයක් තියෙන්නේ. මේ හබ් එක කොහොම රුපියල් 9000ක් විතර වෙනවා. 10000ක් තමයි ඉතින් ගාන. වනා ගන්න එන්න ලයින්ස් කානු වගේ මෙන්න සයිස් උස ගත්ත ගමන් ප්‍රයිස් හරාමි for life. වනා ගන්න එන්න ලයින්ස් කානු වගේ මෙන්න සයිස් උස ගත්ත ගමන් ප්‍රයිස් හරාමි for life. උඹ nice not nice නැත්තම් එළියට ගන්නවා knives කොල්ලෝ කරන්නෙම crimes හරාමි for life. Unlimited supplies packet කරන්න වගේ spice බඩේට බෙදන්න වගේ rice හරාමි for life. ගෑවිලාවත් නෑ ලයිස් කූරු ගණන් කරපු ටයිම්ස් හැම තප්පරයක්ම වැදගත් හැම තප්පරෙම rhymes. වනා ගන්න එන්න ලයින්ස් කානු වගේ මෙන්න සයිස් උස ගත්ත ගමන් ප්‍රයිස් හරාමි for life. වනා ගන්න එන්න ලයින්ස් කානු වගේ මෙන්න සයිස් උස ගත්ත ගමන් ප්‍රයිස් හරාමි for life. උඹ nice not nice නැත්තම් එළියට ගන්නවා knives කොල්ලෝ කරන්නෙම crimes හරාමි for life. Unlimited..